නේ. පුනරුදේ මග. යුතුව මේ මොහොතේ ආරාධනා කර සිටිනවා. ඒ වගේම බදුල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී කිට්නස් සෙල්වරාජ් සහෝදරයාගේ සම්බන්ධීකරණ ලේකම් ගෞරවයෙන් යුතුව ආරාධනා කරන වගේම වතුරු අධිකාරිතුමාටත් ගුරු උපදේශක රත්නායක මහත්මයාටත් ලංකා ගමනාගමන ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සදා සොද්ධි භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොද්ධි භවන්තු තේ නක්ඛත්ත භූතානං නිවාරණ පරිත්තස්සානුභාවේන. ඒ ලොකු බලාපොරොත්තුවක් තමයි තියෙන්නේ. මොකද බොහොම කාලයක් ඉඳලා අපි ඒ පහ වුණු රජ වලට අර එහෙම කිව්වා වැඩි හරියට කෙරුණේ නෑ. කොහොමත් කෙරුණේ නෑනේ. ඒක නිසා දැන් මේ පාර නම් බලාපොරොත්තුවක් තියෙන මේක මේගොල්ලෝ බහැලා වැඩි කරනවා වගේ පේනවා. ඉතින් අපි මුළු පළාත් මේ වාහන බස් මහ තොගයක් යන පළාතක් නේ. ඒක නිසා හරි වැදගත් වෙනවා අපිට මේ පාර ඒක ඉක්මනින් කරලා දෙන්න. බෝඩ් එකේ දාලා තියෙන මාස 6කින් විතර කරන්න පුළුවන් කියලා. ඒක සාර්ථක වුණොත් හොඳයි. සත්‍ය කතා කරන අයනේ අපි දැන් රජයේ ඉන්නේ. ඒක නිසා අපි ලොකු බලාපොරොත්තුවක් තියෙනවා මේ මාස 6 ඇතුළත මේ අපි පාර ටික ටික හරි දියුණුවෙන් කරන්න කියලා බලාපොරොත්තු. වෙන් අපි පාර හැදුවේ නෑ කියමුකෝ. මේ වෙලාවේ දිට්ඨා සුරකුණා වෙන බොහොම අමාරුවෙන් මේ රජය දුවන්නේ. නමුත් මේ බලාපොරොත්තු වුණේ නෑ. නමුත් මේක අපට ලොකු සතුටක් මේ වාගේ අමාරු වෙලාවක මේ රජයේ මැදිහත් වෙලා මෙච්චර මේ ලොකු මේ මිලියන ගණන් වෙන් කරලා මේ පාර කරන එක ගැන.